ඔයාට මගේ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ මොන හරි වෙනසක් පේනවද? ඉතින් මගේ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ වෝල්පේපර් එකටත් උඩින් ඔයාට පේනවද මෙන්න මේ වගේ මගේ ෆොටෝස් ටිකක් මේ විදියට එකින් එක චේන්ජ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔයාට අවශ්‍ය ඕනම ෆොටෝ එකක් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ වෝල්පේපර් එකට උඩින් මේ විදියට චේන්ජ් වෙන විදියට හදා ගන්න පුළුවන් සුපිරිම ට්‍රික් එකක් තමයි අද ශාක් බොයි ඔයාට අරන් අවිල්ලා තියෙන්නේ. ඉතින් දැම්ම මේ වීඩියෝ එක ලයික් කරලා ඔයාගේ සෝෂල් මීඩියා වල ඔයාගේ යාළුවෙක්ට බලන්න දැම්ම ෂෙයා කරලා ඔයාලා මේ වීඩියෝ එකට එකතු වන්න. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකටම ගිහිල්ලා බලමු කොහොමද මේ විදියට හදාගන්නේ කියලා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන මුලින්ම කෙනෙක් නම් ඉස්සරහටත් මේ වගේ වටිනා වීඩියෝස් බලන්න. දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එකේ all icon එක click කරලා මගේ YouTube channel එකට ඔයාලත් එකතු වෙලා ඉන්න. ඉතින් මීට කලින් මේ වගේම වටිනම සුපිරිම ඔයාලා නොදන්න ගොඩක්ම tricks ගැන වීඩියෝස් මගේ YouTube channel එකේ ගෙනල්ලා තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහිල්ලා මගේ පරණ වීඩියෝස් උත් ඔයා බලන්න. ඔයාට පේන ඇති මේ වෙලාවේ මගේ mobile phone එකේ wallpaper එක සාමාන්‍ය විදියටම තමයි මේ විදියට home screen එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඔයාලට වීඩියෝ එකේ පෙන්නපු විදියට හදා ඔයාට පුංචි ඇප් එකක් අවශ්‍ය වෙනවා මේ දේ කරගන්න. ඔයාට කරන්න තියෙන ඉතාමත් සරල දෙය. ඔයා Play Store එකට ගිහලා type කරන්න ඕන මෙන්න මේ විදියට simple photo widget කියලා. ඉතින් ඔයාට මෙන්න මේ icon එකත් එක්ක app එකක් ඒවි. මේ app එක ඔයාගේ mobile phone එකට download කරලා install කරගෙන ඉන්න ඕන. මම දැන්ටමත් මේ app එක download කරලා install කරගත්තු හින්දා මේ විදියට open කරනවා. ඉතින් app එක first time open කරන කෙනෙක්ටත් මෙන්න මේ වගේ interface එකක් ඒවි. හරි. ඔයා මේ විදියට මේ interface එකට ආවයින් පස්සේ ඔයා නැවතත් back වෙන්න. ඉතින් back වෙලා ඔයාගේ mobile phone එකේ home screen එකට යන්න. හරි හෝම් ස්ක්‍රීන් එකට ගිහලා ඔයාට කරන්න තියෙන ස්ක්‍රීන් එක උඩ ඔයා මෙන්න මේ විදිහට ටච් කරන් ඉන්න. ඉතින් මේ විදිහට ටච් කරන් හිටියන් පස්සේ ඔයාගේ ස්ක්‍රීන් එකේ කොහෙන් හරි ඔයාට පෙන්නාවි widgets කියලා setting එක. ඉතින් ඔයාට පේන ඇති මගේ මොබයිල් ෆෝන් එකේ පල්ලෙහින් පෙන්නනවා widgets කියලා මේ විදිහට setting එක. මම මේ setting එක උඩ මේ විදිහට ක්ලික් කරනවා. හරි මේ විදිහට ක්ලික් කරන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට widgets. ඉතින් අපේ මොබයිල් ෆෝන් එකේ තියෙන ප්‍රධාන apps ඒ වගේම අපි download කරලා install කරලා තියෙන apps වලට අදාළ widgets තියෙනවා නම් මෙන්න මේ widgets කියන icon එකේ පේනවා. අපි download කරලා install කරපු දැන් app එකේ ඒ app එකට අදාළව තියෙන widget එක අපි තෝරගන්න ඕන. widgets තේරුවෙන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වේවි මෙන්න මේ විදිහට simple photo widget කියලා ඔයා download කරලා install කරපු app එකට අදාළව තියෙන widgets. ඉතින් මම මේ widget එක උඩ මේ විදිහට click කරනවා. මේ විදිහට click කරන් පස්සේ ඔයාලට මේ විදිහට කිහිපයක්ම බලා ගන්න පුළුවන් වේවි. මෙතන පළවෙනියටම තියෙන widget එක උඩ ඔයා මේ විදිහට click කරන්න. හරි මේ විදිහට click කරලා ඔයා මෙන්න මේ විදිහට මේක open වේවි. මේ විදිහට click කරපු ගමන් ඉතින් මේ විදිහට click කරලා open වුණාන් පස්සේ ඔයාලට මෙන්න මෙතන settings කිහිපයක් හදා ගන්න ඕන. හරි ඔයාට කරන්න තියෙන මෙන්න මේ විදිහට ඔයාට පේන ඇති මුලින්ම පෙන්නනවා photos කියලා. ඔයා මෙන්න මේක උඩ මේ විදිහට click කරන්න. හරි මේ විදිහට click කරන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් photo source කියලා මෙන්න මේ වගේ setting එකක් තියෙනවා. ඔයා ඒක උඩ නැවතත් මේ විදිහට click කරන්න. click කරන් පස්සේ ඔයාට okay කරන්න ඒවි. ඔයා මෙතනින් okay කියන එක දෙන්න. හරි okay කියන එක දීලා allow කියන එක දෙන්න. allow කියන එක දුන්නාන් පස්සේ ඔයාගේ mobile phone එකේ gallery එක open වෙවි. හරි ඔයාට කරන්න තියෙන gallery එකෙන් ඔයාට අවශ්‍ය වෙන photos ටික select කරගන්න විතරයි. ඉතින් මට අවශ්‍ය වෙන ෆොටෝස් ටික මම මෙතනින් මේ විදිහට සිලෙක්ට් කරනවා. මේ විදිහට මම පළවෙනි ෆොටෝ එක සිලෙක්ට් කරනවා, දෙවෙනි ෆොටෝ එක සිලෙක්ට් කරනවා, තුන්වෙනි ෆොටෝ එක. ඒ වගේ මම ෆොටෝස් හතරක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඔයාට අවශ්‍ය ප්‍රමාණයක් ඔයාට පුළුවන් මෙතනින් සිලෙක්ට් කරගන්න. ඉතින් සිලෙක්ට් කරලා ඉවරලා ඔයාට පේන ඇති පල්ලෙහායින් පෙන්නාවේ සිලෙක්ට් කියලා බටන් එක. මේ බටන් එක උඩ මේ විදිහට ක්ලික් කරන්න. හරි ඒ විදිහට ක්ලික් කරන් පස්සේ ඔයාට පෙන්නනවා මෙන්න මේ විදිහට create කියලා. ඔයා මේ create කියන බටන් එක උඩ නැවතත් ක්ලික් කරන්න. හරි ක්ලික් කළා ඔයා නැවතත් create කියන එක උඩ ක්ලික් කරන්න. හරි ඉතින් මේ විදිහට ක්ලික් කරන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වේවි. ඔයා සිලෙක්ට් කරපු ෆොටෝස් ටික මේ විදිහට ඔයාගේ මොබයිල් ෆෝන් එකේ මේ විදිහට වෝල්පේපර් එකට උඩින් මේ විදිහට පේනනවා. නමුත් අපි සිලෙක්ට් කරපු ෆොටෝස් ටික මේ විදිහට එකින් එක චේන්ජ් වෙන්නේ නැහැ. දැන් ඔයාට කරන්න තියෙන මේ විදිහට මේක චේන්ජ් වෙන විදිහට හදා ගන්න නම් මේ විජෙට් එක උඩ නැවතත් ඔයා මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරපු ගමන් ඔයාට මෙන්න මේ වගේ අයිකන් තුනක් පෙන්නාවි. මේ අයිකන් තුනෙන් ඔයා මේ settings සලකුණු උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාට ක්ලික් කරන් පස්සේ මේ විදිහට settings කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා පල්ලෙහාට මේ විදිහට එන්න. ඉතින් පල්ලෙහාට ආවයින් පස්සේ ඔයාට පෙන්නාවේ මෙන්න මේ විදිහට animation කියලා setting එක. මේ animation setting එක යටතේ ඔයාට බලා ගන්න පුළුවන් page transition කියලා මෙන්න මේ වගේ setting එක. ඔයා මේක උඩ මේ විදිහට touch කරන්න. මේ විදිහට touch කරාන් පස්සේ ඔයාට මෙතනින් customize කරගන්න පුළුවන්. ඔයා select කරගත්තු photos ටික මේ විදිහට වමේ සිට දකුණටද එහෙම නැත්නම් දකුණේ සිට වමටද යන විදිහට ඔයාට හදා ගන්න අවශ්‍ය වෙන්නේ කියලා. හරි මම මේ විදිහට මට අවශ්‍ය වෙන්නේ වමේ සිට දකුණට යන විදිහට හදා ගන්න. ඉතින් මම මේ
මේ විදිහට දෙවෙනියට තියෙන එකට ටික් එකක් දෙනවා. ඔයාට අවශ්‍යකට ඔයාට මේ විදිහට ටික් එක දීලා ඔයාට මෙතනින් හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පේනවා ඇති මෙන්න මෙතන පල්ලෙහෙන් පේනවා ඇනිමේෂන් යටතේ ඉන්ටර්වල් කියලා. ඔයා මේ ඉන්ටර්වල් කියන උඩ ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ ඔයාට මෙතනින් කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයා සිලෙක්ට් කරගත්තේ ෆොටෝ 4ක් කියලා හිතා ගන්නකෝ. ඉතින් ඔයාගේ මේ ෆොටෝ 4 එකින් එක මාරු වෙද්දි කොච්චර ගැප් එකක් ඒ මාරු වෙන වෙලාව අතරතුර අපිට ප්‍රිවිව් කරනවද කියලා මෙතනින් අපිට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ එක ෆොටෝ එකක් කොච්චර වෙලා පෙන්වන්න ඕනද කියන එක මෙන්න මෙතනින් හදා ගන්න පුළුවන් සරලවම කිව්වොත්. ඉතින් මට අවශ්‍ය වෙන්නේ තප්පර 3ක් දිස්සෙන විදිහට හදා ගන්න. මම මේ විදිහට තප්පර 3 මේ විදිහට දෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය කාලේ ඔයාට පුළුවන් මෙතනින් සිලෙක්ට් කරන්න. ඉතින් මම තප්පර 3 දෙනවා. තප්පර 3 දීලා අප්ඩේට් කියන උඩ ක්ලික් කරනවා. ඉතින් අප්ඩේට් කියන උඩ ක්ලික් කරන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයා සෙටින්ග්ස් හදාගත්තන් පස්සේ සම්පූර්ණයෙන්ම ඔයාට මෙන්න මේ විදිහට ඔයා සිලෙක්ට් කරපු ෆොටෝස් වලට අදාළව මේ විදිහට ඔයාගේ කාලයට අදාළව ඒ කාලෙන් කාලේ මේ විදිහට චේන්ජ් වෙනවා. ඉතින් ඔයාට පුළුවන් වෙනවා ඊටමත් පහසුවෙන් මේ විදිහට මේකේ ප්‍රිවිව් එක සයිස් එක මේ විදිහට ලොකු කරගන්න ඔයාට අවශ්‍ය විදිහට ඔයාට අවශ්‍යයි නම් පොඩි කරගන්න උනත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට ලස්සනට ඔයාගේ මොබයිල් ෆෝන් එකේ වෝල්පේපර් එකට උඩින් ඔයාගේ තියෙන ෆොටෝස් මේ විදිහට එකින් එක යන විදිහට හදාගෙන ඔයාගේ යාළුවෝ පුදුම කරන්න. ඒ වගේම ඔයාගේ මොබයිල් ෆෝන් එක ලස්සන කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක දැන් ඔයාගේ යාළුවන්ට බලන්න, ඔයාගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. මේ වගේම වටිනා වීඩියෝස් මම ඉස්සරහටත් ගෙනවා. මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.